සිද්ධාර්ථ කුමාරයා ගිහි ගේ අතෑරලා යනකොට වයස කීයද? වයස? ඔව්, සිද්ධාර්ථ කුමාරයාගේ වයස කීයද? අවුරුදු 29. එතකොට උන්වහන්සේ බුද්ධත්වයට පත් වෙනකොට වයස කීයද? මට මතක 34 හෝ 35. අවුරුදු 35යි. ඉතාම තරුණ වයසේදී උන්වහන්සේ බුදු වුණේ. ඉතින් තරුණයෙක් දේශනා කරපු ධර්මය තරුණයන්ට අකප නෑ ලේකම් මහත්තයෝ. බුදුදහම ශ්‍රවණය කරන්න ඕනේ තරුණයෝ. බුදුදහමට අනුව ජීවත් වෙන්න ඕනේ තරුණයෝ. බුදුදහමට අනුව තමන් වෙනස් වෙලා ලෝකය වෙනස් කරන්න පුළුවන් තරුණයන්ට විතරයි. ඒ නිසා වයසක අපි ටිකක් පැත්තකට වෙලා මේ දහම තරුණයන්ට බාර දෙන්න.